ද ඩිරෙක්ෂන් YouTube channel එකත් එක්ක එකතු වෙච්ච හැම කෙනෙක්ව සාදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකකින් කතා කරන්නේ ජාතික ප්‍රවාහන වෛද්‍ය ආයතනයෙන් කොහොමද ඔන්ලයින් අපොයින්ට්මන්ට් එකක් දාලා මෙඩිකල් සර්ටිෆිකේට් එකක් ගන්න අපේ රියදුරු බලපත්‍රය අලුත් කරගන්න කියලා. ඉතින් ඇත්තටම අපේ ඩ්‍රයිවිං ලයිසන් එක අලුත් කරගන්න යද්දී අපේ පරණ ඩ්‍රයිවිං ලයිසන් එක, ඒ වගේම ඩෙන්ටිටි හෝ පාස්පෝර්ට් එක වගේ ඩෙන්ටිටි එකක්, ඒ වගේම මෙඩිකල් ෆිට්නස් සර්ටිෆිකේට් එක අරගෙන යන්න ඕනේ. ඉතින් මෙන්න මේ රථවාහන වෛද්‍ය වාර්තාව ගන්න හැටි තමයි අද කතා කරන්න යන්නේ. ඔන්ලයින් අපොයින්ට්මන්ට් එකක් දාලා ඔයාට පහසුවෙන්ම එතන රස්තියාදු නොවි පොලිම් වල ඉන්නේ නැතුව කරගන්න පුළුවන්. විනාඩි 20ක් 25ක් වගේ උපරිම වුණොත් ගත වෙයි. ඒ වගේ කාලයක් ඇතුළත ඔයාට මේ මෙඩිකල් එක ගන්න පුළුවන්. හරි, අපි බලමු කොහොමද මේ ඔන්ලයින් අපොයින්ට්මන්ට් එකක් දාන්නේ කියලා. මේ මෙඩිකල් එක ගන්න මුලින්ම අපි යන්න ඕනේ e-channel වෙබ්සයිට් එකට. හරි, මෙන්න මේක e-channel.com. හරි, මෙතන තියෙන වෙබ්සයිට් එක ලෝඩ් වුණාට පස්සේ මෙතන තියෙනවා ඩ්‍රයිවිං ලයිසන් මෙඩිකල් කියලා, බුක් ඇන්ඩ් අපොයින්ට්මන්ට්. ඊට පස්සේ මම තෝරන කුරුණෑගල. හරි, මම බලනවා අවේලබල් ඩේට් එකක් මට පහසු සහ ඒ පේමන්ට්ස් වැටලා නැති. හරි, දැන් අද දවස අඟහරුවාදා ටියුස්ඩේ. එතකොට අද බුකින් දාන්න බෑ අය, දැන් ටයිම් එක පැනලා නිසා බදාදට පුළුවන්. මම ෆ්‍රයිඩේ තෝරගන්නවා අවේලබල් නිසා. තාම පේෂන්ට් කෙනෙක් නැහැ. මම බුකින් එක දාන්න හදන්නේ ඇප්ලිකන්ට් එක. මේ විදිහට මේක ෆිල් කරගන්න ඕනේ. පස්සේ ලයිට් වෙහිකල්, nationality local, address එක මෙතන දාන්න, government address එක. මේ විදිහට ඩීටේල් ටික පෙන්නනවා. මෙතන පෙන්නනවා ෆී එක 1500. අතට රීචැනලින් ෆී එක 114ක් එකතු වෙලා 1614ක් තමයි එන්නේ. අපි දැන් මේක පේ ක්ලික් කරමු. ඊට පස්සේ මෙතන total fee එක ආපහු පෙන්නනවා. මෙතන payment method එක තෝරන්න පුළුවන්. මෙතන දැන් මම මගේ කාඩ් එක තියෙන්නේ වීසා කාඩ් එක. වීසා පුළුවන්. එහෙම නැත්නම් වගේ ප්‍රීමි වගේ දෙයක් තියෙනවා ඒකෙන් පුළුවන්. මේ වීසා තෝරලා accept and the terms and condition එනවා. ඊට පස්සේ proceed to payment. හරි. මෙතන ඊට පස්සේ අපව type එක තියෙනවා වීසා. ඊට පස්සේ කාඩ් නම්බර එක මෙතෙන්ට ඇඩ් කරනවා. කාඩ් එකේ ඉස්සරහා පැත්තේ තියෙන මෙහෙම ඇඩ් කරගන්නවා. ඊට පස්සේ ඊට පල්ලෙහෙන් තියෙනවා expire date එක. මේ විදිහට expire month එක දානවා, expire year එක දානවා. ඊට පස්සේ කාඩ් එක පිටිපස්සේ තියෙන අංකයක්, ඒ අංකේ ඇඩ් කරලා මෙතන pay button එක ක්ලික් කරනවා. ඊට පස්සේ OTP එකක් එයි, බලමු. හරි, ඊට පස්සේ මෙතන verification code එක දාන්න තියෙනවා. හරි, මගේ account එකට දාලා register කරලා දෙන email එකට සහ phone number එකට OTP එකක් එනවා. ඒක දැන් මම මෙතෙන්ට දාගන්නවා. හරි, ඊට පස්සේ මෙතන OTP එක හරියට දාලා confirm දෙන්න. හරි, මේ විදිහට applicant ගේ details එක ආපහු පෙන්වන summary එකක්. එතකොට transaction කරපු time එක, date එක, fee එක ඔක්කොම පෙන්වනවා. එතකොට මේක ඔයාට හරි claim කරන්න තියෙන මේක download කරගන්න පුළුවන් මේ විදිහට receipt එක. හරි, මම දැන් home එකට ගිහලා බලනවා. අපි බලමු සිකුරාදා දැන් appointment එකක් වැඩිලා තියෙනුනේ. අපේ appointment එක සාර්ථක නම් රුණෑගල බාන්චේ සිකුරාදා කියන්නේ 15. අපි බලමු
හරි මෙතන ඉස්සලා තිබි බිඳුව ඇක්ටිව් පේෂන්ලා දැන් එක්කෙනෙක් ඉන්නවා කියන මම දාපු බුකින් එක ගිහිලා තියෙන්නේ. මේ විදිහට තමයි ඔන්ලයින් බුකින් එකක් දාන්නේ වාහන ලයිසන් එක අලුත් කරන්න මෙඩිකල් එකක් ගන්න යද්දී. අපි මේ විදිහට ඔන්ලයින් අපොයින්ට්මන්ට් එක දාගත්තට පස්සේ අපිට යන්න තියෙන්නේ අපි අපොයින්ට්මන්ට් එක දාපු දිස්ත්‍රික් ශාඛාවට යන්න තියෙන්නේ. ඊට පස්සේ පුළුවන් තරම් අපොයින්ට්මන්ට් ටයිම් එකට කලින් යන තරමට හොඳයි. මොකද අපිට තවත් ඉක්මනින් මේක කරගන්න පුළුවන්. අපි ඔයාලා මුලින්ම ගියාට පස්සේ කවුන්ට් නම්බර් 1ට යන්න. එකට ගියාට පස්සේ ඔයාලගෙන් අහනවා ඔන්ලයින් අපොයින්ට්මන්ට් එකක් දාලා දාවි කියලා. ඊට පස්සේ අපි ඔන්ලයින් අපොයින්ට්මන්ට් එකක් දාලා ගියපු නිසා අපි විස්තර කිව්වට පස්සේ අපේ ඩෙන්ටිටි ඉල්ල ගන්නවා. ඉල්ල ගත්තට පස්සේ එතනදී ඔයාට තරාදියකට නගින්න කියනවා. ඒ තරාදියට නැග්ගට පස්සේ ඔයාගේ බර ඊට පස්සේ ඔයාගේ උස ගන්නවා. ඒ දේවල් අරගෙන මෙන්න මේ වගේ මේ channel එකේ receipt එකක් ලබා දෙනවා. මෙතනදී මෙන්න මෙහෙම නම්බර් එකක් තියෙනවා. මේ නම්බරෙන් තමයි ඔයාට කතා කරන්න මේ වැඩේ ඉවරනකම්ම. ඒ නිසා මේක නැති කරගන්න නැතුව තියාගන්න. ඔයාට මේ ඩීටේල් ටික දුන්නට පස්සේ ඔයාලා යවනවා ඊළඟට කවුන්ට් නම්බර් 3 හෝ 4. ඒක සමහර විට ශාඛාවේ අනුව වෙනස් වෙන්න පුළුවන්. බොහෝ දුරට එතනින් කියනවා අහවල් කවුන්ටරයට යන්න කියලා. ගියාට පස්සේ ඔයාගේ රෙජිස්ට්‍රේෂන් එක කරන්න එතන. එතනදී ඔයාගේ ෆොටෝ එක ගන්නවා වෙබ්කෑම් එකකින්. ඉතින් ඔයා සුදු කමිස ඒ වගේ දේවල් අඳින්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය විදිහට යන්න. එතනින් ඔයාගේ වෙබ්කෑම් එකකින් ෆොටෝ එකක් ගන්නවා. ඊට අමතරව ඔයාගේ පරණ ලයිසන් එක ඉල්ලනවා. මේ දේවල් අරගෙන යන්න අනිවාර්යෙන්. එතන ඔයා යනකොට ඇත්තටම දැනටම පොලිමක් තියෙනවා දැක ගන්න පුළුවන්. කලින් ආපු කට්ටිය මොකද එදා දවසේ උදේ ඉඳලා ඇවිල්ලා පොලිම ඉඳලා නම්බර් ගත්ත කට්ටිය ඉන්නවා. ඒ නම්බර් පොලිම ඔයා යන්න අවශ්‍ය නැහැ. ඔයා කෙලින්ම ගිහපු ගමන් ඇතුළේ ඉන්න කෙනා එළියට ආපු ගමන් ඔයා යන්න කවුරු රැහුවොත් කියන්නේ මෙහෙම අපොයින්ට්මන්ට් එකක් දාලා ආවි කියලා. ඇත්තටම ඔයාගේ වෙලාව ඉක්මන් කරගන්න පුළුවන්. අන්න එහෙම ඔයා ගිහපු ගමන් ශනිකව ඒ කවුන්ටර් වලට යනවා නම්. එහෙම නැතුව බලන්න ඉන්නවා නම් ඔන්ලයින් අපොයින්ට්මන්ට් එක දාලා ගියා සමහරට වෙලාවක් ගත වෙන්න පුළුවන්. ඒ නිසා සාමාන්‍යයෙන් මම වැඩේ කරගත්තා විනාඩි 25කින් විතර. මටත් පොඩ්ඩක් වෙලා ගියා මේ පෝලිං පැනලා යන්න පොඩ්ඩක් පරක් වෙච්ච එකකින්. පැනිමන් නෙමෙයි ඇත්තටම එතන වාට අවස්ථාව තියෙනවා ඔන්ලයින් අපොයින්ට්මන්ට් එකක් දාලා ආපු නිසා. ඊට පස්සේ තර රෙජිස්ට්‍රේෂන් එක කරාට පස්සේ ඔයා කෙලින්ම කවුන්ට් නම්බර් 5ට යන්න. 5ේදී ඔයාට රිසිට් එකක් දෙනවා මෙන්න මේ වගේ. එතනින් තමයි සල්ලි ගෙවන්නේ. ඇත්තටම ඔයා දැන් සල්ලි ගෙවන නිසා ඔයාට මෙන්න මේ වගේ රිසිට් එකක් හම්බ වෙනවා. ඒ රිසිට් එක හම්බුනාට පස්සේ ඔයාට යන්න තියෙන්නේ ලැබ් එකට. ලැබ් එක බොහෝ දුරට කවුන්ට් නම්බර් 6 වෙන්න පුළුවන්. 6ට ගියාට පස්සේ ඔයාගේ බ්ලඩ් සැම්පල් එකක් ගන්නවා. ඊට පස්සේ ඔයාගේ අනිත් ඩීටේල් ටික එතන ලකුණු කරලා ඔයාට එළියට යන්න කියන එළියට ඉන්න කියනවා ડોක්ටර් ගාවට යන්න. ඉතින් ඒ ડોක්ටර් ගාවට යන්න එතන ඊට පස්සේ කවුන්ටර් තියෙනවා. ඒවා ගාවට හිටපුවාම එතනින් ඔයාගේ නම කතා කරන නම කියන්නේ අර නම්බර් එක ඊ channel නම්බර් එකකින් කතා කරනවා. නම්බර එක කතා කරපුවාම ඒ ඔයාට අතර දෙනවා ඔයාගේ සර්ටිෆිකේට් එක. ඒකත් අරගෙන ડોක්ටර් ගාවට යන්න තියෙන්නේ. සාමාන්‍ය එකපාර 10ක් 15ක් විතර ගන්නවා. අතලට ගිහිල්ලා ඔයාට බොහෝ දුරට කලිසමේ කකුල් නමන්න පුළුවන් එකක් නම් හොඳයි. මොකද දනිස් ගාවට නිකන් පෙන්වන්න කියනවා. ඒ නිසා ඒ පහසුඳුමක් අඳ ගන්න එක හොඳයි. ඒ වගේම ඉඳ ගන්න නැමෙන්න වගේ දේවල් වෙන නිසා සාක්කුවල ගොඩ දේවල් පුරවන බෑග් එකලගෙන ඉන්න එපා. ඒ දේවල් පැත්තකින් තියන්න. ඒකල්ලාගේ ඇස් පරීක්ෂා කරලා එතනින් ડોක්ටර් අප්‍රූව් එක දුන්නාට පස්සේ ඔයාලට ඊළඟ කවුන්ටරට යන්න කියනවා. ඒක 7 හෝ 8 වෙන්න පුළුවන්. දැන් කුරුණෑගල නම් 7 තිබ්බේ. එතෙන්ට ආපුවම එතනින් තමයි ඔයාගේ සහතික නිකුත් කරන්නේ. වෛද්‍ය වාර්තාව. ඊට පස්සේ මෙතන ඔයා පොඩක් කතා කරන දේවල් ඇහෙන මට්ටමින් ඉන්න මේ කවුන්ටර් එකේ ඉඳලා ඔයාට කතා කරනවා ඔයාගේ නම්බර් එකෙන්. ඒ නම්බර් එක කතා කරපුවම ගිහිල්ලා ඔයාගේ මෙඩිකල් රිපෝට් එක අරගෙන එතන සයින් එකක් දාන්න තමයි තියෙන්නේ. ඊට අමතරව ඔයාට ලියන්න කියන්න පුරවන දේවල් මොකුත් නැහැ. එතන සයින් එක දාලා ඔයාගේ සර්ටිෆිකේට් එක අරගෙන එන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ තියෙන්නේ ඔයාට කච්චිරට ගිහිල්ලා රථවාහන දෙපාර්තමේන්තුවට දාලා දේවල් ටික කරගන්න. ඉතින් අපි ඒකේ තව වීඩියෝ එකකින් බලමු. මේ ටික තමයි කියන්න අවශ්‍ය වුණේ. විනාඩි 25ක් වගේ පොඩි කාලයක් තුල මේ වැඩ ටික ඔක්කොම කරගන්න පුළුවන් වුණා. ඉතින් පුරන්තර උදේම යන එක වාසි වැඩ ඉවර කරගන්න පුළුවන්. එහෙනම් බොහොම ස්තුතියි වීඩියෝ එක එකතු වුණාට. තව වීඩියෝ එකකින් හම්බෙමු. channel එක subscribe කරලා තියන්න. මේ වගේ ඔයාලට දැනගන්න වටින දේවල් ගොඩක් ඉස්සරහට අපි අරන් බලාපොරොත්තු වෙනවා. එහෙනම් නැවත හම්බෙමු.